හෙයා කලර් එකක් කරගන්න ඕනේ කට් එකත් එක්කම. කට් එකත් එක්කම. ඔව්, මේ හරි ග්‍රේ හෙයා පොඩ්ඩක් තියෙනවා, ඒකත් කවර් වෙලා යන්න. කලර් එක. එතකොට ග්‍රේ හෙයා ඔයාට 100% කවර් වෙන්න ඕනද? නෑ, 100% ඕනේ නෑ. අර චුට්ටක් දැන් මේ මෙහෙම තියෙනකොට පේනවා වැඩිනේ. ප්‍රොමිනන්ට් එක වැඩි නේ. ඒක හින්දා අපි ඒකට සිලින්ඩර් ලුක් එකක් දෙන ගමන් අපි හෙයා කලර් එක කරමු. ඔයාට මොන වගේ කලර් එකක්ද ඔයා බලාපොරොත්තු වෙන් ඉන්නේ? ගොඩාක් ඒ කියන්නේ දැන් මගේ ස්කින් කලර් එක ඩල් වෙන්නේ නැති ලස්සන කලර් එකක්. ඕකේ. ඕකේ, මං පෙන්නන්නම් ඔයාට. ඔයාලා දෙන්නම කලර් එක කරනවද? ඔව්. එන්න එන එනවා. ඔල්රයිට්. ඕකේ, අක්කා නංගි දෙන්නම නේ? ඔව්. දෙන්නම එකම කලර් එක තමයි දාන්නත් ඕන. ඔව්. ෂුවර් නේ? ඔව්, ෂුවර්. ඕකේ, එහෙනම් දෙන්නම එකට තෝරන්න. රයිට්. මේ කලර් එක වගේ. ඕකේ, බර්ගන්ඩි එක. ඔව්, burgundy. Okay. Without bleach the with bleach ද ඔයාලා සාමාන්‍යයෙන් බලාපොරොත්තු වෙන්නේ? Without bleach. Without bleach. Okay. ඒක හින්දා ඒක possible. මේ වගේ කලර් එකක් possible without bleach. ඒක හින්දා ඒක කරන්න පුළුවන්. එතකොට full head burgundy එකක්. ඔව්. එහෙම හොඳයි නේ? ඔව්. ඕකේ. එතකොට ඔයාලට grey hairs සාමාන්‍ය අර cylinder look එකක් දෙන්නගෙම තියෙනවා නේ? ඔව්, දෙන්නගෙම තියෙනවා. ඕකේ. දෙන්නගෙම මේ grey hairs cylinder look එකකට cover වෙන ගමන් burgundy එකක් full head. ඕකේ. ඕකේ. ඒ කියන්නේ ඔයාගේ ප්‍රොෆෙෂන් එකත් එක්ක මොන හරි ස්ටඩීස් වලට ඒක බාධාවක් වෙනවද? නෑ, මං දැන් මේ ග්‍රැජුවේෂන් එක එනවා. ඒ හින්දා තමයි චුට්ටක් මේ ග්‍රේ හෙයාර්ස් එහෙම තියෙන කැතයිනේ. දෙන්නම. ඕකේ. හරි. අපි කරමු වැඩේ. හෙයා කට් එක කොහොමද? දෙන්නගේ හෙයා කට් දෙක නම් දෙවිදියක්. ඔව් නේ. ඕකේ. මෙයාගේ මේ හරියෙන් පොඩ්ඩක් වැඩිපුර කට් වෙලා තියෙනවා. ඔයාගෙත් එහෙමද? මාගෙත් ටිකක්. එහෙම ඔව්, ටිකක් තියෙනවා. මට අර වොලියුම් එකක් තියෙන විදිහට හෙයා කට් එක. හෙයා කට් එක. මෙහෙම දෙයක් තියෙනවා. ඔයාලා දෙන්නගෙම හෙයා කට් දෙකේ මේ ෆ්‍රන්ට් එක මට ඇඩ්වාන්ස් ෆික්ස් කරන්න බැහැ. හරි. එතකොට අපි ඒක නෙක්ස්ට් හෙයා කට් කීපයකින් ඒක ෆික්ස් කරන විදිහට හිමීට අපි වැඩේ යමු. මොකද එකපාරින් මේකේ මේ දෙක කනෙක්ට් කරන්න ගියොත් ඒක එතකොට මේ පැත්ත ෂෝට් වෙනවා වැඩි. වැඩි නේ. ඔව්. මං හිතනවා ඔයාලට තේරෙනවා. ඒ කියන්නේ අපි එකපාර කනෙක්ට් කරන්න ගියොත් මේකේ අර කට් එක තව තව ෂෝට් වෙවි යන එකනේ වෙන්නේ. අපි ඒක හින්දා ඒ දෙපැත්තම බේරගෙන අපි හිමීට මේක බැලන්ස් කරගෙන යමු. එතකොට ෆස්ට් කට් එකෙන්ම මේ හැමදේම බැලන්ස් කරන්න බෑ. ඔව්. හරි නේ? තේරෙනවද? හරි. මටත් හිතා ගන්න බෑ. දැන් මටත් පැටලෙයි දැන් වෙලාවට ඇඳුම් දෙක පාට දෙකකට. ඕකේ. අපි එහෙනම් කරමු. කරමු. Right? Ready? දැන් ready? Ready. Okay..